මල්ලි සාමාන්‍ය මාව දැක්කම අනිත් පැත්ත හැරෙන්නේ නේ හිතන ලුක් එකක් තියන. තියන වලු. බෑනි කරන්නේ. බෑනි ඉතින් මල්ලි මොනවානේ? මේ දුවන්නේ හිතනවාද මල්ලි? ශායිෆම් ඔෆිෂියල් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ශායිෆම් ඔෆිෂියල් YouTube channel එකෙන් අපි වෙනස් අලුත් වැඩක් අරගෙන ඉන්න ලැහැස්ති වෙන්නේ. අද ඇවිල්ලා තියෙන්නේ सुंदर नीलावेली मुदु तीर यापने हरद मे वैडिये करके ममाद गेस्ट के नेक दी हर दिखा वैर නෑ ඒට මයික් එක විතරයි එන්නේ අපි දෙන්න නෑ අපි දෙන්න නෑ හරිද අපි මොනවා සුපර් ගන්නද නෑ අපි ඉස්සරහට ඉන්නේ කොහොම ඇවිදගෙන යන් අපිට දැන් ඔතනදී හම්බෙන එක එක කට්ටි ඉන්නවනේ ඒ කට්ටි අතර එක එක පොඩක් පොඩ ඇත්තම කියනවනම් ඒව දකිති මට හරි වේදනයි ඒ කියන්නේ ඇයි ඉක්මනට කසාද බැන්දි කියලා හරි කසාද හරි අපි යන් ඉස්සරහට කියලා බලමු මොකද වෙන්නේ කියලා සාමාන්‍ය මේ සෙග්මන්ට් එකේදී මම ඉංග්‍රීසි වචන යූස් කරනවා හරි අඩුයි හරි ඒ නිසා මම කැමති නෑ මේක සාමාන්‍ය ඉංග්‍රීසි වචන කියනකොට मल्ली सामान्य माव देखा इतर लुक्के मंदारम चैलेंज का दम्मा इन गमन इतना मेन मे दीवाल दिन वाक अरे बॉडी सेगमेंट अरे बॉडी रैकी का तीन बॉडी चैलेंज का नहीं मम क्यूवे इनके अंदर रैकी रास्ती करुषि तारुषि मम्मी में देना चैलेंज का मेन वाचन रतु रट काजु रट रट काजु रख्य अनिवार्य ज्ञान रातुराटकाजू
අපි ඊළඟ පාරේ ඊළඟ වාර ට්‍රේන් වෙලා එන්න ආඩ මං හිතනවා පුළුවන් කියලා ඊළඟ ලැන් කවුද බුද්ධි අනේ අර කතා මං වගේ කතා කරනවා කනට ඇහෙන්න දැක්කනේ මං මං ওই ගෑල්ලා මෙක් තව ඉන්නවා එන්න ළඟට හරි රතු රට කජු රට රට කජු නංගි එක එහෙත් ගාන ගෑල්ලා පුළුවන් රට කජු රට රට කජු ඔයාත් මෙයාත් එක්ක නිමාඩු වෙලාව බල දෙන්න ට්‍රේන් වෙන්න පුළුවන් අපි අපි එකම පිරිමිණියෝ රතු රට කජු රට රට කජු right okay thank you කටිය මේ පැත්තේ අපි මේ කියමු කටියටම share කරමු official youtube channel එක subscribe share fm official youtube channel එක subscribe කරන්න share වෙනවා එහෙනම් ආයෙත් හම්බෙමු මට කියන්න තියෙන්නේ අද goal page එකට ඇවිල්ලා තියෙන්නේ ඔක්කොම මං වගේ තනිකඩ පිරිමිලාමයි එක්කනේ ළමයා හැබැයි ළමයා එහෙනම් task කාර්යය හොඳයි talking අපි යන්න හදන්නේ सुंदर अवस्था मनत मे कार पास अभी वेन तुंदे මම ඒක තමයි ප්‍රෝග්‍රෑම් එකේ ඩිරෙක්ටර් කිව්ව මුලින්ම මේකට යාන පට්ටිය සම්බන්ධ කරගන්න බෑ. ෆොටෝ එක ඊට පහින්න කලින් ෆොටෝ එක ගන්න ඕනේ ගන්න. රයිට්. අපි දැන් මෙහෙම යනවා පොඩ්ඩක්. අපිට අම්බුණා සුපිරි ගණේ ඡායාරූප ශිල්පියෙක් එක්ක ෆොටෝ පාට් එකේ. අපි ආයෙත් මේක පොඩ කතාරම් දුවන්නේ. යාළුවෝ තල්ලු කරන්නේ නැහැ. නෑ නෑ උස් ඔයා හිතුවද මේ වාවනේ දෙන්න කොහෙද? කැලේ. කැලේ. ළඟ ළඟ පාත. මේ පැත්තට ආවි. ඔතේ ගා. දැන් සාමාන්‍යයෙන් ඔයා පොඩ්ඩක් බේරෙනවා ඔයා වෙටේ කියලා. ආ ආ බේරෙන්නේ. හරි. සාමාන්‍යයෙන් දැන් මෙතනද කපල් ලෙන්ති. අයි ඔය දෙන්න තනිකඩෝ මේවා. නෑ තව කෙනෙක් ආවා නෑ තව කෙනෙක් ආවා. හරි නේද? ආ ඒ පැත්තට කැමරාව හරවන්න එපා. දෙන්න දෙන්න. නෑ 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 වැඩේ කඩු බෑඩ් එකක් තියන. මොල්ලේ කිරේ. ඔව් පේන්නේ නෑ. ඉල්ලක් ඉල්ලක්. යාළුවට දෙන්න කියමුද? යාළුවට දෙන්න කියමුද? එතකොට මේ කිල්ලෙක් නැති මං වගේ ඔයාට ඇහුන්නේ කිල්ලෙක් ඉන්නේ යාළුවව දැක්කම ඇති වෙන හැඟීම මොකක්ද? කිනාවෙන් කියන්න පුළුවන් ගොඩාක් දේවල්. අතරන කමක් දැනෙන්නේ නැහැ. right okay අපි වැඩි වෙලා ගන්න මේ සිද්ධුවක් කියමු. ඩයිද? විගත් වෙයි. වාට් කරා යන්න පුළුවන්. පන්නේ සිද්ධුවක් කියමු. පන්නේ සිද්ධුවක්. ඔය සිද්ධු මේ දවස්වල ට්‍රෙන්ඩ් එකේ දින සිද්ධු. ආ මේ හරි අපි අහමු මේ දවස්වල ට්‍රෙන්ඩ් එකේ දින පහක් පුළුවන් නම් කියන්න. යාව පේන්න ගන්න පොඩ මේ ප්‍රෝග්‍රෑම් එක ප්‍රසන්ට් වෙන්නේ මේකේ ආ ගෙස් ඉට් යාව සාමාන්‍යයෙන් ගර්ල් ෆ්‍රෙන්ඩ් ව වැඩිපුරම කියන්නේ කවද සින්දුව මොකද සාමාන්‍යයෙන් ඔච්චර කල්ද ප්‍රයයි ගහමාර
මෙන්න අද දවසේදී මේ දෙන්නට හම්බෙන භයානකම ප්‍රශ්නේ හරි දෙන්නගේ ඇනිවර්සරි එක කවද වුණාද ක්‍රමිනි මාසේ 29 8 වෙනි මාසේ 29 මම හිතන්නේ සරියා එනම් ෂායිෆ්ගේ ඔෆිෂියල් YouTube channel එක subscribe කරලා තියාගන්න. ඊළඟට ජය වේවා. එකෙම්ම. එකෙම්ම ජය වෙන්න ඕන, සුබ වෙන්න ඕන. සතුටින් ඉන්න ඕන, බත් කන්න ඕන. සතුටින් මැරිලත් පැතුම්. ප්‍රකාශ්.